කොහොමද ඉතින් සුබම සුබ දවසක් කියලා ගොඩාරියක් ආදරෙන් ඔයගලන්ව මම අද පිළිගන්නවා ඔන්න ලයිෆ්ස්ටයිල් පරාදීසයේ YouTube channel එකට. ඉතින් මේ දවස්වල චුට්ටක් මම බිසි වෙලා හිටියා. ඉතින් මේක තමයි day vlogs ගේන්න බැරි වුණේ. ඉතින් මම දන්නවා ඔයගොල්ලෝ මාත් එක්ක තරහ වෙන්නේ නැහැ කියලා. බලන්නකෝ මේ දවස්වල ගොඩාරියක් වැස්සනේ. ඉතින් අපි වහිනකොට වස්සට බයිනවා අයියෝ ගොඩක් වහිනවා මේක ඉවරයක් නෑ රෙදි වීල ගන්නත් බෑ කියලා. ඒ වුණාට පායන කාලෙට බයිනවා හම්මෝ මාර රස්මයක් ඉන්න බෑ කවද්ද වහින්නේ කියලා. එහෙම තමයි නේද ඉතින්. ඕනම දෙයක් අපිට ඕනට වඩා ලැබෙනකොට අගේ නැති වෙනවා කියනවනේ. ඉතින් ඔන්න අදත් ලස්සන day vlog එකක් අරන් ආවා. ඔයගලන්ට අද දවසේ කොහොමද මගේ ගෙවන්නේ කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් ඉතින් වීඩියෝ එක බලන්නකෝ. ඔයගොල්ලෝ ගොඩාරියක් ආස වෙයි. අද මම උදෙන්ම කේල්ස් එකට ගිහිල්ලා මට බඩු ටිකක් අඩුපාඩු තිබ්බා ගෙදරට. ඉතින් වැස්ස කියලා බල ඉඳලා බෑනේ අපි අපේ වැඩ කරගන්න එපැයි. ඉතින් ඒක නිසා මම ගෙදරට අවශ්‍ය කරන කුස්සිය බඩු එහෙම ග්‍රොසරි බඩු අඩු වෙලා තිබ්බා. මම ඒවා අරන් එන ගමන් මෙන්න මේ කුරක්කම් පානුත් අරන් ආවත් සෑන්ඩ්විච් හදන්න කියලා උදේට. ඉතින් මම චීස් ඒ වගේම චිකන් හැම් සලාද කොළ එළවලු එහෙම හොඳට දාලා ඒ වගේම රසම රස උණු කෝපි එකකුත් එක්ක මෙන්න මේ සෑන්ඩ්විච් හැදුවා අද උදේට කන්න කට්ටියට.
හදන්න යන්නේ සෝයා මීට් එක අල දාලා ඊට පස්සේ පරිප්පු හදනවා හොඳට ටෙම්පර්ඩ් කරලා තව මං කංකුම් එකක් ගෙනාවා කංකුම් එක තෙල් දාලා සාලියෝ ටික බැදලා පප්පඩම් හදන්න බැලුවේ අද ගොඩක් වහිනවා ඉතින් බලමු අද මෙනු එක ඉතින් හදිසියට හදන්න මම ඒ කියන්නේ පිටිකල පොල් කිරි එකකුත් තරම් තියන් ඉන්නේ මේ තියෙන එක අද මම පිටිකල පොල් කිරි දාලා හදන්නේ මොකද අද ගොඩක් වැඩ කරා. ඉතින් මම හිතන්නේ මේ ඔයාට හැමදාම පොල් ගන්න අමාරු නම් මේ වගේ එකක් තියාගන්න එක ප්‍රශ්නයක් නැහැ. වැඩ ලේසි කරනවා විශේෂයෙන්ම ඔෆිස් හැරලා එන කෙනෙක්ට මේ වගේ පිටිකල පොල් කිරි එකක් තියාගත්තාම යාට ලේසි ඉතින් රෑ වෙලා උයන්න ඕනේ. ඒ වෙලාවට පොල් ගගා ඉන්න බෑනේ. ඉතින් ඔයාට පොල් ෆ්‍රිජ් එකේ තියාගන්න අමාරු නම් ඔයාට පුළුවන් පිටිකල පොල් කිරි පාවිච්චි කරන්න. ඉතින් කොහොමද අද චුට්ටක් මම ඩේ ව්ලොග් එක වුණාට ඔයාලට දෙයක් කියන්න හිතුවා. මොකද මගේ ලයිෆ්ස්ටයිල් පාරාදීසය YouTube channel එකේ ඔයගොල්ලෝ ඉස්සලාම මාව අඳුරගත්තේ මේකප් ආටිස්ට් කෙනෙක් විදිහටනේ. ඉතින් ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ මගේ යූම් පිහුම් මගේ ලයිෆ්ස්ටයිල් එක හැම දෙයකම කැමති වෙච්ච නිසා ඩේ ව්ලොග්ස් ඒ වගේ දේවල් මගේ ජීවිත කතාවේ හැම පිටුවක්ම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ආවේ. ඒ වුණාට මට මේකප් ආටිස්ට් කෙනෙක් කියන්නේ මං ආසම මගේ රැකියාව මම ගොඩාක් ආස දෙයක් මගේ රැකියාව. ඉතින් මගේ රැකියාව මං ආස වුණා තව කෙනෙකුට ඒක හරියට උගන්වන්න කියලා දෙන්න. ඒ කියන්නේ තනිවම මේකප් එකක් දාගන්න ඒ වගේ කියලා දෙන්න. ඉතින් මං අද මේ වීඩියෝ එක ඔයගලන්ට කියන්න හිතුවා මේකප් ක්ලාස් එක මේ අවුරුද්දේ නොවැම්බර් මාසේ තියෙන එකෙන් මේකප් ක්ලාස් එක මේ අවුරුද්ද ඉවරයි. ඊට පස්සේ ආයි ජනවාරි මාසෙන් පස්සේ තමයි ක්ලාසස් පටන් ගන්නෙ. ඉතින් ගොඩාක් මගේ මේකප් වීඩියෝස් වලට ඔයගොල්ලෝ කමෙන්ට් කරලා තිබ්බා මං කියා දෙන විදිය හොඳයි කියලා. ඉතින් කිසිම ඒ කියන්නේ සත පහක්වත් මුදලක වාසියක්වත් බලාගෙන නෙමෙයි මම මේ ක්ලාසස් ඔයගලන්ට කරේ. ෆුල් ටයිම් ලයිව් ක්ලාසස් මං කරලා තියෙනවා මේ channel එකේ. ඉතින් ඒවා බලලත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. නමුත් මගේ ළඟටම ඇවිල්ලා ඉගෙන ගන්න ආසාව වෙනුවෙන් තමයි මේ පර්සනල් මේකප් ක්ලාස් එක තියෙන්නේ. ඉතින් මේ මාසේ 28 වෙනිදා ඒ කියන්නේ ඔක්තෝබර් මාසේ 28 වෙනිදා තමයි පළවෙනි එක. කියන්නේ මේක මම චුට්ටක් කට්ටිය වැඩි නිසා ඔන්ලයින් සෙෂන්ස් 3කුයි ඒ වගේම ප්‍රැක්ටිකල් එක ෆුල් ඩේ තමයි තියෙන්නේ. ප්‍රැක්ටිකල් එකට අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ එන්න ඕනේ. මොකද ෆවුන්ඩේෂන් සිලෙක්ට් කරගන්න විදිය ස්කින් කෙයාර් රුටින් එකේ ඉඳන්ම තමයි ඔයගලන්ට මේ දේවල් කියලා දෙන්නේ. ඉතින් ගොඩාක්ම ආදරෙන් මේ දේවල් කියලා දෙන විශේෂයෙන්ම කියන්න ඕනේ මේකට එන්න බැරි වුණා කියලා දුක් වෙන්න එපා. channel එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා ඔයගලන්ට මේකප් මම කියලා දීලා කිසිම දෙයක් දැන් කිසිම ගුරු මුෂ්ටියක් නැතුව තමයි කියලා දීලා තියෙන්නේ. ඉතින් ඒ වයින්ොත් ඉගෙන ගන්න පුළුවන්. නමුත් ඔයාලා ඇවිල්ලා මේකට සාතිකපතකොත් නිකුත් කරනවා. ඉතින් ඒක නිසා බබා අනේ මේ ෆිෂ් එක බලන්න පැටියෝ. ඉතින් ක්ලාස් එකට ජොයින් වෙන්න ආස නම් මේ අවුරුද්දේ මේකෙන් මේ ක්ලාස් එකෙන් ඉවරයි. ඔක්තෝබර් 28 වෙනිදා තමයි ඔන්ලයින් සෙෂන් එක පටන් ගන්නෙ. ජොබ්ස් වලට යන අය ඉන්නවා. ඉතින් එයාලට උදේ වරුවේ දවල් වරුවේ බැරි නිසා මම ක්ලාස් එක හවස තමයි කියන්නේ රෑ 8ට තමයි තියෙන්නේ ඔන්ලයින් සෙෂන් එක. ඉතින් කැමති නම් සහභාගී වෙන්න. වැඩි විස්තර අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මට ඉන්බොක්ස් කරලා හරි එහෙම නැත්නම් Facebook Instagram මුකුත් නැති අය ඉන්නවා නම් මම WhatsApp අංකය දාලා තියෙනවා. ඒ අංකයට පුළුවන් ඔයාලට මට මැසේජ් එකක් දාලා ක්ලාස් එකට ජොයින් වෙන්න. ඉතින් මේකප් ආටිස්ට් කෙනෙක් වුණාට මමත් අම්මා කෙනෙක් මම උයනවා ගෙදර මම මගේ දුවත් එක්ක ඉන්න ඔයගොල්ලෝ දන්නවා මගේ ලයිෆ් ස්ටයිල් එක කොහොමද යන්නේ කියලා. ඉතින් මොන දේ තිබ්බත් ඒ දේවලුත් මම ගෙදර දේවලුත් බැලන්ස් කරගෙන තමයි දේවල් කරගන්නේ. ඉතින් අද මම හිතුවා අද වැස්ස දවසක්. ඉතින් අද මගේ දවසේ මම දවල් කෑම උදේ කෑම මේ දේවල් ගත්ත විදිය ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් අද ඩේ ව්ලොග් එකට හම්බ වෙමු. ඉතින් ඔන්න මං උයලා එහෙම ඉවරයි. සෝයා මීට් අල දාලා යුවා, පරිප්පු හැදුවා, කංකුම් තෙල් දැම්මා. ඒ වගේම සාලියෝ බැදලා මෙන්න මේ ඉස්ස පපඩනුත් මම බැද්දා. ඉතින් හොඳයි නේද වැස්ස වෙලාවට මේ ටික ඇති නේද? උයන එක නිතින් ලොකුම යුද්ධ ගෙදර තියෙන.
මොනා කරන්නද නේද? අම්මා කෙනෙක් වුණාම යන්න ඕනේ, රැකියාව කරනවා රැකියාව කරන්න ඕනේ, දරුවන් බලන්න ඕනේ. ඉතින් හැමදේම බැලන්ස් කරගෙන ඕගලන්ගේ ජීවිතේ ඉදිරියට කිසිම ප්‍රශ්නයක් නැතුව ගෙවන්නට වාසනාව ලැබෙන්න කියලා මම ගොඩාක් ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. මට ඕනේ මගේ මේ YouTube channel එක බලන හැමෝම පොසිටිව් අදහස් තියෙන අය වෙන්න. ලස්සනට ජීවත් වෙන්න, ඒ වගේම හොඳ විදිහට ජීවිතය ගැන හිතන්න, අපිට ලැබුණ දේ අපේ ජීවිතය ගැන සතුටු වෙන්න, අපි ආස විදිහට ජීවිතය හදාගන්න. ඒ දේවල් වලට මොටිවේෂන් එකක් වෙන්න තමයි මට හැමදාම ඕනේ. ඉතින් සතියාන්තේ මේ විදිහට කෑම හදලා වැස්ස වුණත් හරි අපේ ජීවිතේ දේවල් වලට බාධා කරගන්න නරකයි. වැස්ස, අවුව, කම්මැලිකම එහෙම කියලා. වැස්ස වුණත් අපිට තියෙන වැඩ කොහොම හරි අපි කරගන්න ඕනේ. ඉතින් හස්බන්ඩ්යි දෝනිත් එක්ක සතියාන්තේ ඉතින් මූවි එකකුත් බලනවා. මෙහෙම තමයි සතියාන්තේ වැස්ස දවසේ මගේ ගෙවුනේ. වැස්ස කියලා හිටියේ නෑ. මං අද ගොඩක් වැඩ කරා. මේ දේවල් කරාට ක්ලාස් එකේ දේවල් ඒ වගේම මං කිල්ස් එකට ගියා. ගොඩාරියක් අද වැඩ කරපු දවසක්. ඉතින් චුට්ටක් මට රෙස්ට් එකකුත් ඕනේනේ. දැන් ඉතින් මූවි එකක් බලන්න කියලා යන්නේ බත් කකා. එහෙනම් ඉතින් මම ගිහිල්ලා එන්න. ඔයගලන්ට කිසිම දුකක් කරදරයක් වන්නට එපා කියලා ප්‍රාර්ථනා කරනවා. හැමදාම හදවතින්ම ඔයගොල්ලෝ වෙනුවෙන් සතුටු වෙනවා. ගොඩාක් ඔයගොල්ලෝ මට කමෙන්ට් කරනවා, මැසේජ් කරනවා. ඒවට මම ගොඩාක් ආදරෙයි. ඉතින් ඔයගලන්ගේ ආදරයෙන් මම ඇත්තටම මගේ හිත හැමදාම පිරීලා තියෙන. ඉතින් ඒකට දෙවියන්ට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඔයාලා වගේ හොඳ පිරිසක් මගේ වටේ ඉන්නවට. එහෙනම් ඉතින් මම අද ගිහිල්ලා එන්නම්. පරිස්සමෙන් ඉන්න. ඔන්න වැස්ස කියලා වැඩපාලු කරගන්න එපා. අනිවාර්යෙන්ම වැස්ස වුණත් හරි ඔයාට කරන්න තියෙන වැඩ කරන්න. ඔයාට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ඔන්න මම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්. ගොඩාරියක් ආදරෙයි.